අයිබන් කොට හයිස් එකක් ගොඩාක් ෆැමිලි පාවිච්චි කරන වටිනා වාහනයක් තමයි හයිස් එක කියලා කියන්නේ. ඉතින් ලංකාවේ ගොඩක් කට්ටිය ටිකක් වැඩියෙන් ඉන්න ෆැමිලි එක අනිවාර්යෙන්ම හයිස් එකක් වගේ එකක් පාවිච්චි කරන්න හරි ආසයි. මොන හයිස් එක අපිට මේක ටයිම් එකත් එක්ක මුලදී කතා කරලා බැරි වෙන්නේ නැහැ. මැදදී අපි කතා කරනවා ඔයගොල්ලෝ බලන්න මුලදී තිබ්බ විදිය වීඩියෝ ටික. මොන හයිස් එකක් හදලා තියෙන විදිය අපි පොඩ්ඩක් වැඩේ මැදදී පෙන්වපුවාම ගොඩක් වැදගත් වෙයි. සමහර අය පොඩ්ඩක් අයියෙන් කියනවා ජොබ් එකක් කරපුවාම භාගයට වෙන්නේ හරියට වෙන්නේ නැහැ. ලොකු ජොබ් හරියට කරන්න එපා. ඔම වාහන හදන්න එපා කියලා. ඒ නිසා හදපු වාහනයක් මැදදී ඔයගොල්ලන්ට පෙන්නද්දී ඔන්න අහුමුණුත් එක්ක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවද මේ වාහනයක අපි කරලා තියෙන්නේ, කොහොමද කරලා තියෙන්නේ, කොහොමද ක්වොලිටි එක. මොකද හදලා අයි කරාට පස්සේ ඔයාලට පේන්නේ නැහැ. ඒක පොඩ්ඩක් බලමු මෙච්චර ලොකු ඇක්සිඩන්ට් එකක් කොහොමද චැලෙන්ජ් මොඩස් එකේ හැදෙන්නේ කියලා. ඒ මුල් වීඩියෝ ඔයගොල්ලෝ බලන්න වාහනේ කඩාගෙන පාත් වෙලා තියෙන අඩි දෙක තුනක් පල්ලයට පාත් වෙලා තිබුණේ වාහනේ වැදිලා පෙරෙලා. ඒ වගේම වම් පැත්තේ මේ පෝස්ට් එක සම්පූර්ණයෙන්ම ගිහිල්ලා තියෙන්නේ ඔන්න දාලා දිනවා. කවුරු හරි පුළුවන් නම් වීඩියෝ එකෙන් හොයලා කොහෙන්ද මේ පෝස්ට් එක දැම්මේ කියලා පුළුවන් නම් මේ පෝස්ට් එක දාලා තියෙන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලන්න. ඊළඟට මෙතනදී මේ පෝස්ට් එකක් අලුතෙන් දාලා තියෙන්නේ, ගෲප් එකක් අලුතෙන් දාලා තියෙන්නේ. බලන්න කොහේ හරි පේනවද කියලා දාපු පාරක් හරි. ඔන්න සැකිල්ල වාගොල්ලන්ට පෙන්නනවා කොයින්ද මේක හදලා තියෙන්නේ කියලා. චැලෙන්ජ් මොඩස් කියලා කියන්නේ හැම අස්සක් මුල්ලක් නෑර නිවැරදිව හදන තැනක් තමයි වාහනයක් ගත්තා. ඉතින් අපිට කාලේ පොඩ්ඩක් අපි ගන්න ඒ වෙනුවෙන් ඉතින් ඔන්න මේකේ සයිඩ් කට් දාලා තියෙනවා, ෆ්‍රන්ට් ෆේස් කට් එකේ කැල් දාලා තියෙනවා, රූප් එක දාලා තියෙනවා. හැබැයි දාපු තැන් ඔයගොල්ලෝ පාසපු තැනක් හරි වෙල්ඩින් පාරක් හරි ඔයගොල්ලෝ බලන්න අඩු ගානේ ස්පොට් වෙල්ඩින් ඩොට් එක පවා අපි පෙන්නලා තියෙනවා. ඒකක්වත් අඩු නැහැ චැලෙන්ජ් මොඩස් එක හදපුවාම. ඉතින් වාහනයක් මේ හංගලා ගහිල්ලක් නැහැ. හරියට හදනවා, නිවැරදිව හදනවා, මව සමාගමක් හදනවා වගේම ආදරෙන් අපි වාහනයක් හදනවා. ඒ හදන එක තමයි ඔයගොල්ලොන්ට මේ බය නැතුව පෙන්වන්නේ හදලා තියෙන්නේ කොහොමද කියලා. බලන්න ඔයගොල්ලොම කොහෙන් හරි හොයන්න පුළුවන්ද කියලා හදපු තැන. මේ බඳ කොටසක් දාලා තියෙන්නේ, වාහලේ දාලා තියෙන්නේ, දොර කණු දාලා තියෙන්නේ. ඉතින් සැකිල්ල ඔයගොල්ලන්ට පෙන්නනකොට ඕන්න පේනවා ඔයගොල්ලන්ට ගම් ටිකක් ආවා. ඔරිජිනල් මද කම්පැනි එකෙන් ගහපිටේ නම් ගම් ටිකක් ආවත් ඒ විදිහටම සාමාන්‍ය ගම් එකක් පින්සලෙන් ගාලා වගේ එන්නේ. ඒ ආපු විදිහටම ඔන්න එන තැනක තියෙන මැෂින් එකෙන් ගහපු එක මැෂින් එකෙන් වදිනවා. එන තැනක් එන විදිහටම ගහලා තියෙනවා ඔන්න හරියට නිවැරදිව. එහෙම වුණාට පස්සේ වගේ මලකට එන්නේ නැහැ, දිරන්නේ නැහැ.
සාමාන්‍යයෙන්. ඉතින් ඕගොල්ලෝ බලන්න ඕනේ ඇතුළේනුත් පෙන්නන්න. රූප් පෝස්ට් එක තියලා තිබුණාට කිසිම තැනකින් හොයන්න බෑ. ඇක්සිඩන්ට් රිපෙයාර් එකක් කරලා තියෙනවා කියලා මේ වාහනේ. ඒ තමයි චැලෙන්ජර් මෝටර්ස් එකේ වෙනස. ආවත් හොයාගෙන යම් කෙනෙක් චැලෙන්ජර් මෝටර්ස් කතා කරොත් අපිට හදලා දෙනවා ඕනෙම ලොකු මේ වගේ ඕනෙම ලොකු ඩැමේජ් එකක්. පෙරෙල්ලා කොණ්ඩෑරුම් ගහලා ඕනෙම ලොකු ඩැමේජ් එකක් අපි චැලෙන්ජර් මෝටර්ස් එකේ බය නැතුව හදනවා. හදන්න දන්න අය ඉන්නවා. ආවොත් චැලෙන්ජර් මෝටර්ස් වෙතට රැඳී සිටින්න ඉවර කරලත් නැවත අපි බලමු මේ වාහනේ කොහොමද පොලිටි එක කියලා. ඉවරුණාට පස්සේ අපි ඔයගොල්ලන්ට මේක පෙන්වන්නම්. දැන් බලා ගන්න මේ තියෙන විදිහ. හැමෝටම රැඳී සිටින්න කියලා ආරාධනා කරන චැලෙන්ජර් මෝටර්ස් ලක්ෂ්මී ඔටෝ රිපෙයාර් සෙන්ටර් පුන්නයි. never slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll
I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that. Spitting slow, spitting fast, I could roast, I could gas. Think I'm okay at last, but I don't know if that can erase all the past. And the pettiness, a reflection of the emptiness. Hilarious, you think you're worth my time, you're delirious. Mysterious, because you are behind a fake exterior. Inferior, you know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains at last, and to believe in what you got, it was built to last, yeah. Now that I've been put through hell, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take shit. I got no